ආයිබෝවන් සුබ දවසක් ඔබ සියලු දෙනාටම. ඉතින් chance nature සිලෝන් ආයතනයේ නිෂ්පාදන හඳුන්වා දීමේ වැඩමුළුව වෙනුවෙන් අදත් ඔබ සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා ආයතනය වෙනුවෙන්. ඉතින් මම තරිඳු විජේසූරිය chance nature සිලෝන් ආයතනයේ නියෝජනය කරමින් අද දවස තුල ඔබට අපේ ආයතනය විසින් ඔබගේ නිරෝගීකම රැකගන්න නිරෝගීකම වැඩි කරගන්න හඳුන්වා දී ඇති නිෂ්පාදන ඒ වගේම ඔබගේ රූ සපුව වැඩි කරගන්න රූ සපුව රැකගන්න ආයතනය විසින් හඳුන්වා ඇති නිෂ්පාදන සහ ඔබට ඔබේ පවුලත් සමග ලස්සනට නිරෝගීව සතුටින් ජීවත් වෙන්න පුළුවන් ආකාරය ගැන වැඩසටහනක් තමයි අද දවසේ අපි ආරම්භ කරලා තියෙන්නේ. ඉතින් Glow with Wellness කියලා ආරාධනා කරනවා ඔබ සියලු දෙනාටම අපේ වැඩසටහනත් සමග රැඳී සිටින්න කියලා. ඉතින් අපි බලමු ලෝකේ ඕනෑම ආයතනයක් බිහි වෙන්නේ සමාජයට තියෙනා වූ ගැටලුවකට පිළියමක් අරගෙන. ඉතින් අන්න ඒ වගේ මේ chance nature සිලෝන් කියන ආයතනයත් බිහි වෙන්නේ මේ සමාජයට බලපාලා තියෙනා වූ ප්‍රශ්නයකට ගැටලුවකට පිළියමක් අරගෙන තමයි. ඉතින් එහෙනම් අපි බලමු මොකක්ද අද සමාජයේ තියෙනා වූ මේ ගැටලුව සහ අපේ ආයතනය විසින් ඔබට ඒ සඳහා ලබා දීලා තියෙනා වූ විසඳුම මොකක්ද කියන එක ගැන කතා කරමු. ඉතින් ලෝකේ මිනිස්සෙක් විදිහට අපි ඉපදුනහම අපි සියලු දෙනාටම තියෙනා වූ මූලික අවශ්‍යතාවයන් ටිකක් තියෙනවා නේ. අපෙන් ඇහුවොත් මොනවද ඕන වෙන්නේ කියලා මුලින්ම අපිට තියෙන අපේ මූලික අවශ්‍යතා ටික. මොනවද මේ මූලික අවශ්‍යතා කියන්නේ? අපිට ආහාර අවශ්‍යයි, නිවාසයක්, හොඳ ඇඳුම් පැළඳුම්, ජලය, වාතය මෙන්න මේ වගේ මූලික අවශ්‍යතාවයන් අපි සියලු දෙනාටම අවශ්‍යයි අවම වශයෙන් ජීවත් වෙන්න. ඉතින් මම විශ්වාස කරනවා මේ වැඩසටහන කරන මම සහ ඔබ සියලු දෙනාටම මෙන්න මේ මූලික අවශ්‍යතාවයන් නේ අපි යම් තාක් දුරකට හරි ඉෂ්ට සිද්ධ කරගෙන තියෙනවා. එහෙනම් මෙන්න මේ මූලික අවශ්‍යතාවයන් ඉෂ්ට වුණාට පස්සේ අපි මොනවද බලාපොරොත්තු වෙන්නේ? ඊට පස්සේ බලාපොරොත්තු වෙන්නේ නිරෝගීව ලස්සනට හොඳ ආදායමක් අරගෙන තමන්ගේ පවුලත් එක්ක සතුටින් ජීවත් වෙන දේ තමයි අපි බලාපොරොත්තු වෙන කාරණාව. ඉතින් ඔබත් කල්පනා කරලා බලන්නකෝ ඔබට මොනවද ඕන වෙන්නේ කියලා නේ. මෙන්න මේ කාරණා හතර තමයි සමාජයේ ඉන්න අපි සියලු දෙනාගේම ජීවිතයේ තියෙන බලාපොරොත්තු. එහෙනම් මෙන්න මේ කාරණා හතරේ අද වෙන විට තියෙන தත්ත්වයක් එක්ක ඔබ සතුටුද නේ? එහෙනම් මෙන්න මේ තියෙනා වූ කාරණා හතරේ තියෙනා වූ යම් අඩුපාඩුවක් යම් ගැටලුවක් මෙන්න මේක සම්පූර්ණ කරන්න තමයි අපේ මේ chance nature සිලෝන් කියන ආයතනය බිහි වෙලා තියෙන්නේ. එහෙනම් අපි බලමු මේ ගැටලුවට සහ මේ ගැටලුවට අපි ගෙනල්ලා තියෙනා වූ විසඳුම ඔබට ගැලපෙනවද කියලා. නේ? එහෙනම් අපි බලමු මූලිකම කාරණාව මොකක්ද? නිරෝගීකම නේ. අපි අහලා තියෙනවා ආරෝග්‍ය පරමා ලාභා කියලා නේ. ඒ කියන්නේ අපිට තියෙනා වූ පරම ලාභය නිරෝගීකම. ඉතින් නිරෝගීමත් ජීවිතයක් ගෙවන එක තමයි අපි සියලු දෙනාගේම බලාපොරොත්තුව. එහෙනම් මේ නිරෝගීකම කියන එක ගැන අපි කතා කරනකොට ඔබෙන් කෙනෙක් අහනවා ඔබ නිරෝගීද නේ? මොකක්ද ඔබට තියෙන උත්තරේ කල්පනා කරලා බලන්නකෝ. මම ඔබෙන් අහනවා දැන් ප්‍රශ්නයක්. ඔබ නිරෝගීද? මොකක්ද ඔබට දෙන්න තියෙන පිළිතුර ඒකට? ඔව්ද නැද්ද නේ? ඉතින් හැබැයි මම ඔබෙන් අහුවනම් ඔබේ වයස කීයද? ඔයාගේ උස කීයද? ඔයාගේ බර කීයද? අන්න ඔයාට නිශ්චිත පිළිතුරක් තියෙනවා. නමුත් මෙතනදී සමහර වෙලාවට ඔබට නිශ්චිත පිළිතුරක් දෙන්න අපහසු වෙන්න පුළුවන්. කෙනෙක් කියන්න පුළුවන් ඔව් මම පිරිසිදුයි. තව කෙනෙක් කියන්න පුළුවන් නෑ මම නිරෝගී නැහැ නේ මම බෙහෙත් ගන්නවා ලෙඩෙක්. සමහර වෙලාවට බහුතරයකට දෙන උත්තරේ තමයි මම ඒක ගැන දන්නේ නැහැ කියන එක නේ. හරි උත්තරයක් දෙන්න බෑ. එහෙනම් අපි බලමු මෙන්න මේ නිරෝගීකම කියන එක අපිට නැති වෙන්න බලපාලා තියෙන්නේ මොනවද කාරණා නේ? එහෙනම් අපේ නිරෝගීකම නැති වෙන්න අපිට බලපාන මූලිකම කාරණාව තමයි අපේ මේ මූලික අවශ්‍යතාවයක් වෙන ආහාර අවශ්‍යතාවය සම්පූර්ණ කරගන්න යන විදිය. ඒකට හේතුව තමයි අද අපි ජීවත් වෙන මේ කාර්ය බහුල ජීවන රටාවත් එක්ක අපේ ආහාර සංස්කෘතිය සම්පූර්ණයෙන් වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඒ මත අපි මේ කෘත්‍රිම රසකාරක වර්ණකාරක අහිතකර හෝමෝන ජාන විකෘති කරපුවා MSG වගේ අඩංගු දේවල් අපේ මේ ආහාර වලට වැඩි වැඩියෙන් අද එකතු කරන්න පටන් අරන් මේ කෘත්‍රිම
ආහාර මේ ෂණික ආහාර වලට බොහෝ නැඹුරු වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේක අපේ මේ නිරෝගීකම නැති වෙන්න බලපාපු ප්‍රධානම කාරණයක් අද වෙලා. ඉතින් කෙනෙක් කියන්න පුළුවන් අපි නම් මේ දේවල් වලට වැඩිපුර නැඹුරු නෑ. අපි හරි අඩුවෙන් තමයි භාවිතා කරන්නේ. නමුත් ඔබ කල්පනා කරන්න ඔබ ගෙදර භාවිතා කරන එළවලු ටික, පළතුරු ටික, මස් මාළු ටික, ධාන්‍ය වර්ග ටික ගැන හොඳට හොයලා බලන්න. අද වෙනකොට මේ සියලු දේවල් වලට අපේ ශරීරයට බොහෝ සෙයින් අහිතකර කෘෂි රසායනික වර්ග එකතු කරන්න මිනිස්සු පෙළඹිලා තියෙනවා. එක්ක මේ වාගේ ඵලදාව වැඩි කරගන්න, નિયમિત කාල සීමාවට කලින් මේ දේවල් ගන්න, ඉක්මනින් ඉදව ගන්න, එහෙම නැත්නම් මේවා කල් තබා ගන්න. මේ මොනමහෝ කාරණාවක් මත මේ එකතු කරන්නා වූ දේවල් අපේ ශරීරයට ගොඩාක් වසවිසදායක දේවල්. මෙතනින් එහාට ගියපුවාම බලන්න ඔබ සමහර වෙලාවට දුම් වැටි පානය කරනවා වෙන්න පුළුවන්. ඔබ මත්ද්‍රව්‍ය පානය කරනවා වෙන්න පුළුවන්. ඉතින් මේ සියල්ලම අපේ ශරීරයට අහිතකර දේවල්. ඒ වගේම අපේ තවත් මූලික අවශ්‍යතාවයක් වෙන ජලය ගැන කල්පනා කරලා බලන්න. ඉතින් මේ ජලය ඔබ කල්පනා කරන්න අපිට අද පිරිසිදු වතුර ටිකක් බොන්න අවස්ථාවක් තියනවාද කියලා බොහෝ සෙයින් අද හැම තැනකම වගේ මේ ෆිල්ටර් පාවිච්චි කරන්න වෙලා තියෙනවා. ඒ වගේම බලන්න අපි ආවට තියෙන පරිසර දූෂණය, ඒ වගේම අපි සියලු දෙනාම අද මේ ජංගම දුරකථන භාවිතයත් සමග මේ මොබයිල් රේඩියේෂන්ස් වලට එකතු වෙලා තියෙනවා. තාක්ෂණික මෙවලම් ගොඩාක් වෙලාවට අපි අද භාවිතා කරනවා. ඒ වගේම මේ අහිතකර හිරු කිරණ, මානසික ආතතිය, මෙන්න මේ වගේ කරුණු ගණනාවක් නිසා අපේ නිරෝගීකම තර්ජනයකට ලක් වෙලා අද සමාජය බෝ නොවන රෝග වලට ගොදුරු වෙලා තියෙනවා. ඉතින් මොකද්ද මේ බෝ නොවන රෝග කියලා කියන්නේ? අපිට හැදෙන රෝග ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එකක් තමයි බෝ වෙන රෝග සහ අනික බෝ නොවන රෝග. මේ බෝ වෙන රෝග කියන්නේ මොකද්ද? ඒ රෝගේ මට හැදුනොත්, අපේ පවුලේ කෙනෙකුට හැදුනොත් අනිත් අයටත් ඒක බෝ වෙලා පැතිරිලා යනවා. එතකොට ඒක සමහර ලාවට ගමක්, නගරයක්, නේ රටක් පුරා, ලෝකේ පුරාම වසංගතයක් වගේ ව්‍යාප්ත වෙන දේවල් තියෙන. දැන් අපි හැමෝටම අත්දැකීමක් තියෙනවානේ මේ කොරෝනා වසංගතේ. අන්න ඒ වගේ බෝ නොවන රෝගවලට මේ ප්‍රතිකාර තියෙනවා. බෙහෙත් කොහොම හරි හොයනවානේ. විද්‍යාඥයෝ එකතු වෙලා, රටවල් එකතු වෙලා හොයනවා. හැබැයි මේ බෝ නොවන රෝග කියන්නේ මොනවද? එහෙනම් මේ රෝගේ මට තිබුණට, මගේ පවුලේ කෙනෙකුට තිබුණට ඒක අනිත් අයට බලපාන්නේ නැහැ. නේ උදාහරණයක් විදිහට හිතන්න ඔබට ගෑස්ට්‍රික් තියෙන්න පුළුවන්, සීනි තියෙන්න පුළුවන්, කොලෙස්ටරෝල් තියෙන්න පුළුවන්, වකුගඩු ආශ්‍රිත රෝග, මේ ශ්වසන රෝග, පිළිකා, මෙන්න මේ වගේ රෝග බලන්නකෝ. ඔබේ පවුලේ කෙනෙකුට තියෙනවා, ඔබට තියෙනවා, මට තියෙනවා. හැබැයි අපිත් එක්ක ඉන්න අනිත් අයට මේක ගැන ගැටලුවක් නැහැ. මේක අනිත් අයට සම්ප්‍රේෂණය වීමක් වෙන්නේ නැහැ. එහෙනම් මෙන්න මේ වගේ රෝගවලට නිට්ටාවටම බෙහෙත් හොයන්නේ නැහැ. මොකද කරන්නේ? මේ වගේ රෝග පාලනය කරනවා. මොකද මේ රෝග වලින් අනිත් අයට ගැටලුවක් වෙන්නේ නැහැ. සමාජයට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක තියෙන කෙනා තමයි මේක දරාගෙන ඉන්නේ. එහෙනම් ඔබ දැන් හොඳට කල්පනා කරලා බලන්න. මෙන්න මේ කීව වගේ බෝ නොවන රෝගයක් ඔබට තියෙනවද? ඔබේ පවුලේ කෙනෙක් මේකට ගොදුරු වෙලා ඉන්නවද? ඔබ බලන්න, ඔබ දන්න අඳුරන ඥාති පිරිස ගැන, ඔබේ යාළු මිත්‍රයෝ බලන්න කී දෙනෙක් මේ වගේ බෝ නොවන රෝග වලට තියනවද? එහෙනම් හොඳට කල්පනා කරලා බලන්න. අද සමාජයේ අපි ගත්තොත් 95%කට වැඩි පිරිසක් මෙන්න මේ බෝ නොවන රෝග වලට ගොදුරු වෙලා තියෙනවා. එහෙනම් වෙනදාටත් වඩා අද සමාජයට නිරෝගීකම කියන එකේ අත්‍යවශ්‍ය කාරණයක් වෙලා තියෙනවා. එහෙනම් සමාජයට නිරෝගීකම ගැන ප්‍රශ්නයක් තියෙනවා. එහෙම ප්‍රශ්නයක් තියෙන නිසානේ අපි පිළිතුරක් අරන් එන්නේ. ඔන්න එහෙනම් පළවෙනි කාරණාව ඔබට මම පෙන්නලා දුන්නා. එහෙනම් ඊළඟ කාරණාව බලන්න මේ ලස්සනට ඉන්න එක ගැන. ඉතින් ලස්සනට ඉන්න අපි හැමෝම කැමතිනේ නේ. ඒක ගැහැණු පිරිමි ભેදයක් නැහැ, වයස් ભેදයක් නැහැ. හැමෝම කැමති ලස්සනට ඉන්න. ඉතින් මේ ලස්සනට ජීවත් වෙන්න මොනවද අපිට හඳුන්වා දීලා තියෙන්නේ? ඒ සඳහා තමයි මේ රූපලාවන්‍ය නිෂ්පාදන ශාස්ත්‍රය මේ අද දියුණු වෙලා තියෙන. ඉතින් ඔබ බලන්න ලංකාව පුරාත් ඔබ වෙළඳපොළ ටික කොච්චර මේ රූපලාවන්‍ය නිෂ්පාදන වෙළඳපොළට හඳුන්වා දීලා තියෙනවද කියලා. ඉතින් දිනෙන් දින මේ වෙළඳපොළ වැඩි වෙනවා. ඇයි මිනිස්සු කැමති ලස්සනට ජීවත් වෙන්න. හැබැයි අවාසනාවකට මෙන්න මේ රූපලාවන්‍ය නිෂ්පාදන හදනකොට අද ඒ වගේ වියදම අඩු කරගන්න, මිනිස්සුන්ට ඒ වගේ ක්ෂණික ප්‍රතිඵල ලබා දෙන්න මෙන්න මේ රූපලාවන්‍ය නිෂ්පාදන වලට ශරීරයට අහිතකර රසායනික ද්‍රව්‍ය එකතු කරන්න මිනිස්සු පෙළඹිලා තියෙනවා. ඉතින් ඒ තුලින් මේ ලස්සන වෙන්න ආපු ගමන අවලස්සන වෙලා තමයි නතර වෙන්නේ. ඉතින් මේවා භාවිතා කරලා අද සමාජයේ බොහෝ දෙනෙක්
නේ නොයෙකුත් ගැටලු වලට මුහුණ දීලා තියෙනවා. ඉතින් ඒ නිසා මෙන්න මේක සමහර අය තමන්ගේ ජීවිතයෙන් පවා වන්දි ගෙවලා තියනවා ලස්සන වෙන්න ගිහිල්ලා. එහෙනම් බලන්න ලස්සනට ඉන්න එක සමාජයේ ඉන්න සියලු දෙනාටම අවශ්‍ය කාරණාවක්. නමුත් ලස්සනට ඉන්න ගියපුවාම ගැටලුවකට දීලා මතුවලා තියෙනවා. එහෙනම් මෙතන ප්‍රශ්න දෙකක් තියෙනවා. මෙන්න මේ ගැටලු දෙකට විසඳුමක් තියෙන තැනක් බැලුවා. ඉතින් මෙන්න මේ තියෙන ලස්සනට ඉන්න නිරෝගීව ඉන්න කියන මේ අවශ්‍යතා දෙකමටම විසඳුමක් දෙන්න පුළුවන් දෙයක් තමයි මේ ඔබ මා අවට පරිසරයේ තියෙනා වූ දේශීය ඖෂධ. එහෙනම් චාන්ස් නේචර් සිලෝන් ආයතනයෙන් අපි කරන්නේ මොකක්ද? මේ ඔබ මා අවට පරිසරයේ තියෙන දේශීය ඖෂධ භාවිතා කරලා අපිට නිරෝගීව ඉන්න ලස්සනට ඉන්න නිෂ්පාදන පෙළක් හඳුන්වා දීලා තියෙනවා. එහෙනම් සමාජයේ තියෙනා වූ ගැටලුවට අපි පිළියමක් අරන් ඇවිල්ලා තියෙනවා. එහෙනම් අපි බලමු මේ ආයතනය මොකක්ද අපේ මේ ප්‍රශ්නෙට පිළියමක් අරන් එන චාන්ස් නේචර් සිලෝන් කියන්නේ 6 හෝල්ඩින් පුද්ගලික සමාගමේ අනුබද්ධිත ආයතනයක්. ඉතින් අපේ ආයතනය අපි ආරම්භ කරන්නේ 2020 අගෝස්තු මාසයේ 16 වෙනිදා. මේ වෙනකොට මේ ආයතනයේ 6 වෙනි අවුරුද්දේ අපි ව්‍යාපාර කටයුතු කරන්නේ. ඉතින් මේ අපේ නිෂ්පාදන අද වෙනකොට ලංකාව පුරා ඉන්න දසදහස් සංඛ්‍යාත පිරිසකට මේවා පරිභෝජනය කරන්න දීලා ඔවුන්ට මේ බලපාපු මේ ගැටලුවට පිළියමක් දෙන්න අපේ ආයතනය සමත් වෙලා තියෙනවා. ඉතින් අපේ ආයතනය ගත්තොත් මේක රජයේ අනුමත ආයතනයක්. ආයුර්වේද අනුමැතිය තියෙනවා. සිලෝන් ටී බෝඩ් එකේ ඇප්‍රූවල් එක තියෙනවා. අපිට මේ සිලෝන් ටී ලෝගෝ එක භාවිතා කරන්න පුළුවන් අපේ නිෂ්පාදන වලට. ඒ වගේම ජාත්‍යන්තර වශයෙන් බියුරෝ වෙරිටාත් සහතික ලැබලා තියෙනවා අපේ නිෂ්පාදනයක් 100%ක්ම ස්වභාවිකයි කියලා. ඒ වගේම මේ නිෂ්පාදන ගැන ලංකාවේ අධීක්ෂණය කරන්නේ ආහාර සහ ඖෂධ නියාමන කොමිෂන් සභාවේ අපි ෆයිනල් ඔඩිට් එක මේ වෙනකොට පාස් වෙලා තියෙනවා. ඒ වගේම මේ සියලු නිෂ්පාදන හදන්නේ අපි 100%ක්ම දේශීය අමුද්‍රව්‍ය භාවිතා කරලා ලංකාව ඇතුළතම තමයි මේ සියලු නිෂ්පාදන හදන්නේ ඔබට මේ අරන් එන දේවල්. ඉතින් මෙන්න මේ ආයතනය අපි වසර 6ක කාලයක් පුරා අපේ ආපු මේ ගමන් මගේ අද වෙනකොට අපිට රාජ්‍ය අනුග්‍රහය පවා ලැබිලා තියෙනවා. ඉතින් අම්පාර නවගිරියාව ප්‍රදේශයේ තියෙන කළුගල්ලෝය ව්‍යාපෘතියෙන් අක්කර 20ක ඉඩම් ප්‍රමාණයක් අපේ ආයතනයට වෙන් වෙලා තියෙනවා මේ වෙන විට මේ ඖෂධ වර්ග නිෂ්පාදනය කරන්න ඕන කරන්නා වූ දේශීය ඖෂධ වගා කරන්න. ඒ වගේම අපිට කර්මාන්තපුරයෙන් අක්කරයක ඉඩම් භාගයක් මේ වෙනකොට වෙන් වෙලා තියෙනවා අපේම නිෂ්පාදනාගාරයක් ආරම්භ කරන්න. ඉතින් මේ වසර 6ක් ගමන් මගේ අපි මෙච්චර කඩයිමක් පසු කරගෙන ඇවිල්ලා තියෙනවා. එහෙනම් අපි බලමු මෙන්න මේ නිෂ්පාදන මොනවද ඔබේ නිරෝගීකම වෙනුවෙන් අපි හඳුන්වා දුන්නේ. ඉතින් අපි ඒවට කියන්නේ ෆුඩ් සප්ලිමන්ට් කියලා. ඔබටත් ඔබේ පවුලේ සියලු දෙනාටමත් නිරෝගීව ඉන්න තමයි අපි මේක හදලා තියෙන්නේ. එහෙනම් අපි බලමු මේ ආහාර අතිරේක නිෂ්පාදනය කරන්න පටන් ගන්න අපි පටන් ගත්ත සංකල්පය තමයි අපි බැලුවා මේ අපේ අතීතයේ හිටපු මුතුන් මිත්තන් නේ ඕන් හරි නිරෝගීව හොඳ දිගාසිරි විඳපු ජව සම්පන්න ජාතියක්. ඉතින් මේ අපේ අපි වසර දහස් ගාණක් ආපස්සට ගිහිල්ලා බලපුවාම මුළු ලෝකයට අදටත් හිතා ගන්න බැරි විශ්ව කර්ම නිර්මාණ හදපු ජාතියක් මේ රටේ ඉඳලා තියෙනවා. එහෙනම් එවන් මිනිස්සු නිරෝගීව හිටපු සංකල්පය අපි හොයාගෙන ගියා. ඉතින් අපි දැක්කා ආයුර්වේදයට අනුව මිනිස්සු නිරෝගීව දිගාසිරි විඳින්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා. ඒ තමයි පිරිසිදු කිරීම, නැවත පිරවීම, ශක්තිමත් කිරීම කියනා වූ මේ පියවර 3 යටතේ මිනිස්සෙකුට මෙන්න මේ නිරෝගීකම රැක ගන්න පුළුවන්. ඉතින් අපි මෙන්න මේ සංකල්පයේ මූලික කරගෙන පියවර 8කින් සමන්විත නිෂ්පාදන ක්‍රියාවලියක් කරහා අපි ඔබට නිෂ්පාදන පෙළක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි මුලින්ම ප්‍රශ්නය හොයාගත්ත සමාජයට තියෙනා වූ රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් එකක් කරලා එය විසඳන්න පුළුවන් ස්වභාවික දේශීය අමුද්‍රව්‍ය හොයාගෙන ඒකට යුනික් රෙසිපි එකක් නිර්මාණය කරලා නවීන තාක්ෂණය සහ ක්වොලිටි කන්ට්‍රෝල් සිස්ටම් අරගෙන අපි ඔබට නිෂ්පාදනයක් වෙළඳපොළට හඳුන්වා දීලා තියෙනවා ඔබේ ගැටලුව විසඳන්න පුළුවන්. ඉතින් මෙහි තියෙන විශේෂත්වය තමයි මේ නිෂ්පාදනය ඔබට ලබා ගන්න තියෙන්නේ අපේ ආයතනය තුලින් පමණමයි. මොකද මේ නිෂ්පාදනය මේ රටට දායාද කරේ අපේ ආයතනය. ඉතින් මෙතනින් නතර වෙන්නේ මේ process එක. මේ නිෂ්පාදන භාවිතා කරන්නා වූ ඔබ මේ නිෂ්පාදනයේ භාවිතා කිරීමෙන් පසුව අපට ලබා දෙන
ප්‍රතිචාරය ඔබේ ෆීඩ්බැක් එක මත පදනම් වෙලා නැවතත් අපි මේ නිෂ්පාදන රිවිව් කරලා ඩිවලොප්මන්ට් කරනවා. ඉතින් මෙන්න මේ ක්‍රියාවලිය හරහා තමයි මේ නිෂ්පාදන ඔබ අතට එන්නේ. ඉතින් මේ අපේ නිරෝගීකම රැකගන්න මේ ආහාර අතිරේක විදියට හඳුන්වලා දෙන්නේ මොනවද? ඒ තමයි අපේ ශරීරය පවත්වාගෙන යන්න නම් මේ ශරීරයට යම් පෝෂණයක් ලබා දෙන්න ඕන. ඒ පෝෂණය ලබා දෙන්න තමයි අපි මේ ආහාර ගන්න. ඉතින් අපි ගන්නා මේ ප්‍රධාන ආහාර වේලෙන් අපේ ශරීරයට නොලැබෙන්නා වූ පෝෂණ ඌනතාවයන් සම්පූර්ණ කරන්න තමයි මේ ආහාර අතිරේක අපි ගන්නෙ. ඉතින් ලංකාවේ මේ ආහාර අතිරේක නිෂ්පාදනය තුළ විප්ලවීය වෙනසක් අපේ චාන්ස් නේචර් සිලෝන් ආයතනය සිද්ධ කරලා තියෙනවා. ඉතින් ඒ තමයි ඔබ දන්නවා මේ දේශීය ඖෂධ අපි භාවිතා කරන්නේ කොහොමද? මේක අපි පාවිච්චි කරන්නේ කල්ක, ගුලි, කසාය වගේ දේවල් ක්‍රමවේදයකට තමයි අපිට මේක පාවිච්චි කරන්න තියෙන ක්‍රමවේදය තියෙන්නේ. ඉතින් මේක මේ දේශීය ඖෂධ ශරීරයට හොඳයි, මේක ගුණයි කියන එක අවිවාදයෙන් ඔබයි මමයි පිළිගන්නවා. ඉතින් ඒක ගැන ආය අපි කතා කළ යුතු නැහැ. නමුත් මෙන්න මේ පාවිච්චි කරන්න තියෙනා වූ ක්‍රමවේදයේ තියෙන ප්‍රශ්නයක් නිසා මේක භාවිතය අපෙන් ටික ටික දුරස්සනයි. මේක හරි අපහසු, අමිහිරි අත්දැකීමක් මේ දේශීය ඖෂධ භාවිතා කරන්න තියෙන ක්‍රමවේදය. ඒ වගේම තමයි මේවට අපිට මේ ඖෂධ හොයාගන්න අමාරුයි. ඒ වගේම මේ ඖෂධ ගැන අපිට තියෙන දැනුම හරි අඩුයි. මේ වගේ කාරණා ගණනාවක් මේකට බලපාලා තියෙනවා අපෙන් මේ දේවල් දුරස් වෙන්න. ඉතින් මේක දැකපු අනිකුත් ආයතන මොකද කරේ? මේ දේශීය ඖෂධ අපිට ගේන්න ක්‍රමවේදයක් හැදුවා. වුන් මොකද කරේ? මේ දේශීය ඖෂධ අරගෙන මේක ඩීහයිඩ්‍රේට් කරලා කැප්සූල් එකක්, ටැබ්ලට් එකක් විදියට ඔබට අරන් ආවා. ඉතින් ඒක හොඳ ක්‍රමවේදයක්. නමුත් මෙන්න මේ ක්‍රමවේදයේ තියෙනා වූ දුර්වලතාවයක්, ආවේනික ගැටලුවක් දකිනවා. ඔබට මේ දකින්නකොටම මේක බෙහෙතක් කියන හැඟීමක් ඔබට එනවා. නේ? එතකොට මොකද වෙන්නේ? ඔබ මේක ගෙදර අරන් ඇවිල්ලා භාවිතා කිරීමේදී ගොඩක් වෙලාවට ඔබ මේ භාවිතා කළත් ඔබේ පවුලේ ඉන්න කුඩා දරුවෙකුට මේක දෙන්න ඔබේ හිතේ බයක්, චකිතයක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කැප්සූල් අරන් ආපුවාම ගොඩක් වෙලාවට ඔබ කල්පනා කරන්නකො ඔබට යම් රෝගී තත්ත්වයක් ඇවිල්ලා වෛද්‍යවරයෙක් ගාවට ගිහිල්ලා ප්‍රතිකාර ගත්තා කියලා අපි දන්න වෛද්‍යතුමා සතියකට ඔබට බෙහෙත් දෙනවා කියලා. සමහර වෙලාවට වේල් 2-3ක් පාවිච්චි කරනකොට ඔබ යථා තත්ත්වයටපත් වුණොත් ඔබ අර ඉතුරු බෙහෙත් ටික අයින් කරනවා, බොන්නේ නැහැ. නේ? ඉතින් ඒක ඔබටත් මටත් පොදු කාරණාවක්. ඒ වගේ සමහර වෙලාවට මේ කැප්සූල් වර්ග ගෙදරට ගෙනාවට මුල් දවස් ටිකේ හරි ආසාවෙන් පාවිච්චි කරාට කල් යනකොට මේක ගොඩක් වෙලාවට ඉතුරු වෙලා වේස්ට් වෙලා යන අවස්ථාවකුත් තියෙනවා. ඉතින් මෙන්න මේ තියෙනා වූ ප්‍රශ්නයට විසඳුමක් අරගෙන චාන්ස් නේචර් සිලෝන් අපි මේ සියලුම ආහාර අතිරේක කිරිපානයක් විදියට, තේ එකක් විදියට ඔබට ගෙනල්ලා තියෙනවා. ඉතින් බලන්නකො අර කල්ක, ගුලි, කසාය වගේ ඊ타ත්ම අමිහිරි විදියට අපහසුවෙන් භාවිතා කරන්න තිබුණ එකත් නැති කරලා අර කැප්සූල් එකක් වගේ දකිනකොට බෙහෙතක් කියන හැඟීමත් ඔබෙන් නැති කරලා ඔබට හුරු පුරුදු තේ එකක්, කිරි එකක් විදියට හරිම රසවත් විදියට ඔබේ පවුලේ සියලු දෙනාටම භාවිතා කරන්න පුළුවන් විදියට තමයි අපි මේ ආහාර අතිරේක ඔබට හඳුන්වා දීලා තියෙන්නේ. ඔන්න අපේ ආයතනයේ තියෙන තවත් එක් සුවිශේෂී කඩයිමක්, කාරණාවක් තමයි ඔබට මේ කතා කරේ. එහෙනම් අපි දැන් බලමු මොනවද අපේ මේ නිෂ්පාදන පෙළ කියලා. ඉතින් අපි කිව්වා මේ යහපැවැත්මේ සංකල්පයට තමයි මේ නිෂ්පාදන හැදුවේ. මං කියවනේ පියවර 3ක් තියෙනවා කියලා. එහෙනම් මොකද්ද පළවෙනි පියවර? ඒ තමයි මේ පිරිසිදු කරනවා කියන්නේ. ඉතින් මේ පිරිසිදු කරනවා කියලා කියන්නේ අපි ජීවත් වෙන්න ගන්න ආහාර වලින් මේ වසවිස ශරීරයට ආපුවාම මේවා ශරීරේ තැම්පත් වෙනවා. ඉතින් මෙන්න මේ තැම්පත් වීම අපි ඉවත් කරගන්න ඕන. ඉතින් අතීතයේ අපේ හිටපු මුතුන් මිත්තන් එදිනෙදා ඔවුන්ගේ ජීවිතයේම කොටසක් විදියට ඔවුන් භාවිතා කරපු ඖෂධ වර්ග තුලින් මෙන්න මේ පිරිසිදු කිරීම සිද්ධ වුණා. නේ? ඒ වගේම ඔවුන්ගේ තිබුණා වූ සමහර ක්‍රියාකලාපයන් තිබුණා. උදාහරණයක් විදියට ගත්තොත් මාස 2-3කට සැරයක් ගෙදර කොහොම පොතු ටිකක් තම්බලා බොනවා. ගමේ වෙද මහත්තයෙක් ඉන්නවා, ගිහිල්ලා විරේක ටිකක් කරගන්නවා. නේ? එහෙම නැත්නම් ගෙදර එරමුසු, රණවරා, පොල්පලා, නේ අරලු, බුලු මෙන්න මේ වගේ ඖෂධීය මුට්ටියක් හැම වෙලාවෙම ලිපේ තිබිලා තියෙනවා. නේ? ඉතින් ගෙදරට එන අය හැමෝම මේ ඖෂධ තමයි භාවිතා කරේ. ඉතින් මෙන්න මේ ඖෂධ සහ එදිනෙදා භාවිතා කරපු පුරුදු නිසා මොකද කරේ? අර ශරීරයට එකතු වුණා වූ වසවිස ටික ශරීරයෙන් ඉවත් වුණා.
ඉතින් ඔබ කල්පනා කරලා බලන්නකෝ අවසාන වතාවට ඔබ කවද්ද කොහොඹ පොතු බීවේ? ඔබ කවද්ද විරේක කරගත්තේ? මේ කියන්නා වූ ඖෂධ ටිකක් බීවේ කවද්ද කියලා කල්පනා කරලා බලන්න. සමහර වෙලාවට ජීවිත කාලයම කරලා නැතුව ඇති. එහෙනම් ඔබ කල්පනා කරන්න මෙතරක් කාලයක් මේ කාපු බීපු දේවල් වල වසවිස මේ ශරීරය ඇතුලේ තියෙනවා. එහෙනම් මෙන්න මේ ප්‍රශ්නෙට අපි උත්තරයක් අරන් එනවා. ඒ තමයි මේ 3 in 1 කියලා කිරිපානයක් අපි ඔබට හඳුන්වා දෙනවා. ඉතින් අපි බැලුවා මේ කන බොන දේවල් වලින් එකතු වෙන්නා වූ වසවිස ශරීරයේ බලපාන්න පුළුවන් කොටස් තුනක් තියෙනවා. ඒ තමයි අපි ගන්න ආහාර වලින් අපේ ලේ ධාතුව වැඩි වෙනවා. ඒ වගේම ශරීරයේ තුනෙන් දෙකක්ම තියෙන්නේ ජලය. ඒ වගේම මේ අපේ ශරීරයේ පද්ධති අතර මේ sannivedanaya ක්‍රියාත්මක වන්නේ හෝමෝන හරහා. එහෙනම් මේ වසවිස ගිහිල්ලා බලපාන්න පුළුවන් කොටස් තුන තමයි මේ ලේ වතුර සහ හෝමෝන. එහෙනම් මෙන්න මේ කොටස් තුන පිරිසිදු කරලා දුන්නා නම් නේ අපේ ශරීරය පිරිසිදු වෙනවා. ඉතින් අපි බැලුවා අතීතයේ අපේ මුතුන් මිත්තන් ලේ පිරිසිදු කරන්න භාවිතා කරේ අරලු බුළු නෙල්ලි කියන ඖෂධ. අදටත් ඔබ බලන්න ඕනෑම ආයුර්වේද බෙහෙත් වට්ටෝරුවක උඩින්ම තියෙන මෙන්න මේ ඖෂධ. ඒ වගේම වතුර පිරිසිදු කරන්න භාවිතා කරා ඉඟිනි, කුඹුක්, මී කියන ඖෂධ. සහ හෝමෝන වලට කළුදුරු, කලාඳුරු සහ කහ අපි භාවිතා කරලා අපි මේකට තව කොකෝවා එකතු කරනවා මේ ඖෂධීය රසය යටපත් වෙලා මේක ටිකක් රසට භාවිතා කරන්න පුළුවන් විදියට මේ ඖෂධ 9ම එකතු කරලා අපි ඔබට හඳුන්වා දුන්නා මේ 3 in 1 කියන කිරිපානය. දැන් ඉතින් ඔයාට කිසි ප්‍රශ්නයක් නැහැ බය නැතුව ඕන දෙයක් කන්න නේ ඇඟ පිරිසිදු කරගන්න එක අපිට බාර දෙන්න 3 in 1 එක බලා ගන්නවා. ඉතින් ඔයාගේ ආහාර ජීර්ණ පද්ධතිය ඒ ක්‍රියාවලිය ක්‍රමවත්ව පිරිසිදු කරලා රුධිරය පිරිසිදු කරලා හෝමෝන පද්ධතිය සහ පරිවෘත්තීය ක්‍රියාවලිය ක්‍රමවත් වුණාම නේ ඔබේ ප්‍රතිශක්තිකරණය වර්ධනය වෙනවා. ඉතින් ප්‍රතිශක්තිකරණය වර්ධනය වෙනවා කියන්නේ ඔබ නිරෝගී වෙනවා. එහෙනම් දැන් ඔයා බය නැතුව ඕන දෙයක් කන්න. ඒ වගේම හොඳට කල්පනා කරන්න මේ නිෂ්පාදනය මේ සමාජයේ ජීවත් වෙන සෑම පුද්ගලයෙකුටම ඇඟ පිරිසුදු කරගන්න එක අත්‍යවශ්‍ය කාරණාවක් නම් 3 in 1 එක කියන්නේ හැම කෙනෙකුටම අවශ්‍ය නිෂ්පාදනයක් බවට පත් වෙනවා. එහෙනම් අපි බලමු ඊළඟ කාරණාව තමයි මේ නැවත පුරවනවා කියලා කියන්නේ. ඉතින් නැවත පුරවනවා කියන්නේ මා මුලින්ම කිව්වා මේ ශරීරයේ පැවැත්මට නම් මේ ශරීරයට අවශ්‍ය කරන නිසි පෝෂණයක් දෙන්න ඕන. කාලයක් තිස්සේ අපේ මේ ශරීරයට මේ නිසි පෝෂණය නොලැබුණාම තමයි ඒක ඌනතාවයක් බවට පත් වෙලා රෝගයක් බවට පත් වෙන්නේ. ඉතින් ඔබ හිතන්න ලංකාවේ අද වෙනකොට මේ පෝෂණ ඌනතාවයන් අතර ඉහළින්ම තියෙන දේ තමයි කැල්සියම් සහ සිංක් ඌනතාවය. ඉතින් මෙන්න මේ ඌනතාවයට අපි ඔබට පිළියමක් අරන් එනවා. ඒ තමයි නියුට්‍රාලැක් කියලා අපි කිරිපානයක් ඔබට හඳුන්වා දීලා තියෙනවා. තලපත් මාළුන්ගේ මත්ස්‍ය සාරයට කැරට් කහ සහ කොකෝවා එකතු කරලා තමයි මේ නිෂ්පාදනය ඔබට අපි හඳුන්වා දීලා තියෙන. ඉතින් මේ තුලින් ඔබට දෛනිකව අවශ්‍ය කරන කැල්සියම් සහ සිංක් අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න පුළුවන්. ඉතින් එතකොට ඔයාගේ ශරීර ශක්තිය වර්ධනය වෙලා අස්ථි ශක්තිය වර්ධනය වෙන්න මොළේ වර්ධනයට මේ සියලු දේවල් වලට ඔබට මේක උපකාරී වෙනවා. ඒ වගේම අද වෙනකොට මේ කැල්සියම් ඌනතාවයේ රෝගී තත්ත්වයක් බවට පත් වෙලා ඔබ රෝගියෙක් බවට පත් වෙලා ඉන්නවා නම් නේ විශේෂයෙන්ම ආතරයිටිස් ඔස්ටියෝපොරොසිස් වැනි රෝග වලට ඔබ ගොදුරු වෙලා තියෙනවා නම් ඒයින් පාලනය කරගන්න අත්මිදෙන්න ඔබට මේ නිෂ්පාදනය භාවිතා කරන්න පුළුවන්. කාලයක් තිස්සේ ගර්භණීභාවයේ පෝෂණ ඌනතාවයක් නිසා නැතුව බලාපොරොත්තු වෙන කෙනෙකුට නේ බබෙක් හම්බෙන්න ඉන්න අම්මා කෙනෙකුට කිරි දෙන මවකට නේ ඒ වගේම බර අඩු දරුවපතක් තියෙනවා නම් මන්ද පෝෂණයට ලක් වෙලා ඉන්න දරුවෝ ඉන්නවා නම් අතපය කැඩිලා බෙහෙත් කරන අය අන්න ඒ වගේ මේ කැල්සියම් අවශ්‍යතාවය සිංක් අවශ්‍යතාවය වැඩිපුර ඕන කෙනෙකුට මේ නිෂ්පාදනය භාවිතා කරලා ඔබට පුළුවන් ඔබේ මේ ඔබට ඇවිල්ලා තියෙනා වූ ගැටලුව අත්මිදෙන්න භාවිතා කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු ඊළඟ පියවර තමයි ශක්තිමත් කිරීම කියලා කියන්නේ. නේ ඉතින් නිරෝගී මිනිස්සෙක් වුණාම මානසික ආතතිය දුරු වෙලා හොඳ කායික ශක්තියක් තියෙන හොඳ පෞල් ජීවිතයක් තියෙන කෙනෙක් වෙන්න ඕන. එහෙනම් අපි ඒ සඳහා ඔබට නිෂ්පාදනයක් අරන් එනවා පවර් බූස්ටර් කියන කිරිපානය.
ඉතින් මේක අපි සාදික්කා කියන ඖෂධ එකතු කරනවා ඒ තුලින් වාගේ මානසික ආතතිය දුරු කරන්න, මහන්සිය තෙහෙට්ටුව හතිය නැති කරන්න බිම්පොල් ඖෂධ එකතු කරලා තියෙන. ඒ වගේම ආයුර්වේදයට අනුව මරණයට ඇර වෙනත් ඕනෑම රෝගයකට සුදුසුයි කියන කළුදුරු මේ නිෂ්පාදනය සඳහා එකතු කරලා තියෙනවා. ඒ වගේම කහ, කෝපි, ඉඟිනි, කොකෝවා කියන ඖෂධත් එකතු වෙලා තියෙනවා. ඉතින් මේ තුලින් ඔබට හොඳ ජව සම්පන්න පෞල් ජීවිතයක් ගෙවන්න මේක උදව් කරනවා. ඔබට ස්වාමියා බිරිඳ දෙන්නටම මේක භාවිතා කරන්න පුළුවන්. විශේෂයෙන්ම මේ වැක්සින් එකෙන් පස්සේ අද වෙනකොට ගොඩාක් ශ්‍රී ලංකාව තුළ පෞල් ජීවිතවල ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඔබේ මහන්සිය තෙහෙට්ටුව අඩු කරන්න, මානසික ආතතිය දුරු කරන්න, ශරීරයේ ලිපිඩ නඩත්තු කරන්න, සීනි මට්ටම පාලනය කරන්න මේ නිෂ්පාදනය උදව් කරනවා. ඉතින් මේක හොඳ පෞල් ජීවිතයක් වෙනුවෙන් හොඳයි කීවට එතනින් එහාට ගිහිල්ලා කය වෙහෙසා වැඩ කරන, මනස වෙහෙසා වැඩ කරන ඕන කෙනෙකුට මේක භාවිතා කරන්න පුළුවන්. ඔබ හිතන්න ඔබේ ගෙදර ඉන්න කුඩා දරුවෙක් ඉන්නවා පාඩම් කරනකොට ඈලි මෑලි ගතියක්, කම්මැලි ගතියක් තියෙනවා නම් ශරීරය හොඳට එනර්ජයිස් කරන්න ඔබට මේ නිෂ්පාදනය භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ තමා අතීතයේ අපේ හිටපු මුතුන් මිත්තන් නිරෝගී ජව සම්පන්න ජීවිතයක් ගෙවන්න භාවිතා කරපු ඖෂධ ටික. ඉතින් මේ ඖෂධ ටික අපි ඔබට නිෂ්පාදන 3ක් විදිහට කැටි කරලා ගෙනල්ලා තියෙනවා. බලන්න මේක කැප්සූල් විදිහට ගෙනල්ලා දුන්නා නම් කොච්චර ප්‍රමාණයක් ගේනද කියලා. ඉතින් මේ තමා ඔබට අපි කතා කරපු යහපැවැත්මේ සංකල්පය සහ ඒ මත පදනම්ම චාන්ස් නේචර් සිලෝන් ආයතනය හඳුන්වා දුන්නා වූ නිෂ්පාදන පෙළ. ඉතින් මෙතනින් නතර වෙන්නේ නැතුව අපි ඊළඟට තවත් කාරණාවක් බැලුවා. ඒ තමා අපි දිනපතා පුරුද්දකට භාවිතා කරන දේවල් නේ. ඉතින් ලංකාව ගත්තාම ලංකාවේ පුරුද්දකට හැම ගෙදරකම පාවිච්චි කරන දේ තමයි තේ කියලා කියන්නේ නේ. ඉතින් තේ කියන්නේ ලෝකයේ තේ නිෂ්පාදනය කරන රටවල් අතර ලංකාවට හිමි වෙන්නේ සුවිශේෂීම තැනක් නේ. ඉතින් අපේ රටට විදේශ විනිමය ගේන ප්‍රධානම දේ අපි තේ විදියට තියෙන්නේ. තේ පොල් රබර් උඩම තියෙන්නේ තේ. ඉතින් ඒ නිසා මේ තේ කියලා කියන්නේ ශරීරයට ඊටාම ගුණදායක දෙයක් වුණත් අවාසනාවකට ලංකාවේ අපි අපේ හොඳ තේ ටික අපි පිටරටට යවලා කෘත්‍රිම වර්ණකාරක සහ රසකාරක එකතු කරපු නිෂ්පාදනයක් තමයි තේ කියලා පාවිච්චි කරන්නේ. ඉතින් ඒ නිසා මොකද කරන්නේ කියන්නේ අපේ ශරීරයට දිනෙන් දින හෙමින් මේ වසවිස එකතු වෙලා දිගු කාලීනව අපි රෝගාබාධ වලට ලක් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි මොකද කරේ ඔබ මේ දිනපතා භාවිතා කරන්නා වූ තේ පානයට ලංකාවේ ඕනතරම් විකල්ප තියෙනවා නේ. ඉතින් එරමුසු තියෙනවා, රණවරා තියෙනවා, පොල්පලා තියෙනවා, බිලිමල් මේ කිසිම දෙයක් ඔබ භාවිතා කරන්නේ නැහැ නේ. ඒවා සාමාන්‍යයෙන් දන්සලකට වගේ ගියොත් තමයි පොලිමක ඉඳලා හරි බොන්නේ. එහෙනම් ඔබ බොන්නේ ඔබට හුරු තේ එක. එහෙනම් අපි ඔබට හුරු තේ එකම ගෙනාවා ඖෂධීය වටිනාකමක් එකතු කරලා. ඉතින් මේ ඖෂධීය වටිනාකම එකතු කරන්න අපි භාවිතා කරපු ఔෂධීය ශාකය තමයි මේ රෝස්මෙරි කියන ශාකය. ඉතින් රෝස්මෙරි කියන්නේ ලෝකේ රටවල් විශාල ප්‍රමාණයක් තුල ආහාර පිසීමේදී මෙන්ම රූපලාවන්‍ය නිෂ්පාදන හදන්න භාවිතා කරන අධික මිලකින් යුතු ශාකයක්. ඉතින් මේ ශාකය මෙහෙම මිල වෙන්න හේතුව තමයි මේ ශාකය තුල අපේ ශරීරයට අවශ්‍ය කරන විටමින් C, විටමින් B6, ෆෝලේට්, බීටා කැරොටින් වගේ විටමින් වර්ග, එතකොට මිනරල් කැල්සියම්, අයන්, මැග්නීසියම්, මැග්නසස් වගේ දේවල්, ඒ වගේම ඇසිඩ් වර්ග ගණනාවක් අඩංගු ශාකයක්. ඉතින් ලංකාවේ පළමු වතාවට අපේ කළු තේ එකට මේ රෝස්මෙරි එකතු කරලා 100%ක්ම ස්වභාවික විදියට ජාත්‍යන්තර ප්‍රමිතීන් වලට අනුව අපි ඔබට රෝස්මෙරි හර්බල් බ්ලැක් ටී එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ අඩංගු වෙන්නේ රෝස්මෙරි සහ තේ තමයි එකතු වෙලා. ඉතින් මෙන්න මේ පානයට පුළුවන් ඔබට ගැස්ට්‍රික් තියෙනවා නම් ඒක නිට්ටාවටම පාලනය කරලා දෙන්න පුළුවන්. දියවැඩියාවට, කොලෙස්ටරෝල් වලට, ඒ වගේම ඔබේ අක්ෂි සෞඛ්‍ය දියුණු කරන්න, පෙනීම වැඩි දියුණු කරන්න, මතක ශක්තිය වර්ධනය කරන්න, අමතර මේදේ දහනය කරන්න, මේ වගේ කරුණු කාරණාවන් ගණනාවකට ඔබේ නිරෝගීකම රැකගන්න, ඒ වගේම ඔබේ ලස්සන වැඩි කරගන්න මේ නිෂ්පාදනය හරහා ඔබට පුළුවන්. ඉතින් අපි මොකද කරේ ඔබට හුරු තේ එකක් විදියටම අරන් ඇවිල්ලා තියෙනවා. හැබැයි මේකට ඖෂධීය වටිනාකමක් එකතු කරලා තියෙනවා. එහෙනම් ඊළඟ කාරණාව තමයි අපි සියලු දෙනාම ගෙදර පුරුද්දකට කිරි බොනවා නේ. ඉතින් අතීතයේ ලංකාවේ අපි භාවිතා කරේ එළකිරිනේ නේ. ඉතින් මේ එළකිරි තුලින් හොඳ ප්‍රතිලාභ ශරීරයට එනවා. මේක
මේ ලැක්ටික් අම්ලය මගින් අපේ ආමාශය සහ ආහාර ජීර්ණ පද්ධතිය නිරෝගී කරා, පරිවෘත්තීය ක්‍රියාවලිය යහපත් කරා, කැල්සියම් මගින් අස්ථි පද්ධතියට හොඳයි, ශරීරයට අවශ්‍ය ප්‍රෝටීන, කාබෝහයිඩ්‍රේට් මේ වගේ සම්පූර්ණ පෝෂණ අවශ්‍යතාවයක් එදා අතීත එළකිරි මගින් ලැබුණා. නමුත් අද වෙනකොට අපි ඒ දියර එළකිරි වෙනුවට පිටිකිරි භාවිතා කරන තැනට ආපු නිසා මෙන්න මේ පිටිකිරි වල ඔය කියනා වූ ගුණාත්මක භාවයේ තියනවද කියන එක අද වෙනකොට ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් මේ සඳහා chance nature සිලෝන් අපි ඔබට දිනපතා භාවිතා කරන්න කිරිපානයක් හඳුන්වා දුන්නා sea nut cafe කියලා. ඉතින් මේ sea nut cafe කියන කිරිපානයේ නිර්මාණය කිරීමේදී අපි භාවිතා කරු ප්‍රධානම ඖෂධය තමයි ඉඟිනි කියන ඖෂධය. ඉතින් මේ ඉඟිනි කියන්නේ අතීතයේ සිටම අපේ රටේ මුතුන් මිත්තන්ගේ කාලේ ඉඳන්ම භාවිතා කරපු දිව්‍යමය ඖෂධයක්. ඉතින් මේ ඖෂධයේ අතීත හෙළ මුතුන් මිත්තන් වැව් අමුණු හදනකොට ඒ වටේට මේ ඉඟිනි ගස් හදනවා. මේ ඉඟිනියට වතුරට වැටුනහම වතුර පිරිසිදු වෙනවා. අදටත් ගම්වල වතුර පිරිසිදු කිරීමේ කාර්යයට මේ ඉඟිනි භාවිතා කරනවා. ඒ වගේම මේ ඉඟිනි අක්ෂි රෝග වලට 10, කල්ගිය, පාචනයේ, මූත්‍රා අඩස්සිය, වකුගඩු රෝග වලට, මූත්‍රාශය හට ගන්නා ගල්, එතකොට කුෂ්ඨ රෝග, දියවැඩියාව ආදී රෝග වලට ප්‍රතිකාර කරන්න මේ ශාකයේ මුල්, පොතු, ගෙඩි, ඇට භාවිතා කරනවා. ඒ වගේම පාරම්පරික වෙදකමේ විරේක ඖෂධ සාධන්න සර්ප විෂ වලදී විෂ ඉවත් කරන්න, ශරීරයේ සිසිල් කරන්න මේ ඖෂධය ඒ තරම් වටිනා ඖෂධයක්. ඉතින් මේ ඖෂධය හරිම තිත්තයි. ඒ නිසා මේක මිනිසුන්ගේ භාවිතයෙන් ඉවත් වෙලා තියෙනවා. අපි ඔබට නැවත මේ ඉඟිනි කියන ඖෂධය එක් කරලා කිරි එකක් හඳුන්වා දීලා තියෙනවා. ඉඟිනි, කෝපි, කහ සහ කොකෝවා ඖෂධ එකතු කරලා මෙන්න අපි ඔබට gedara බොන එදිනෙදා පුරුද්දට පාවිච්චි කරන කිරි එකට කිරි එකක් ගෙනත් දුන්නා. ඉතින් මේ හරහා ඔබේ ශරීරයේ 3/2ක් වතුර තියෙන නිසා ජල පරිවෘත්තීය ක්‍රියාවලිය යාවත්ත කාලීන වෙලා වකුගඩු රෝග පාලනය වෙලා අධික තරබාරු අඩු කරගන්න, රුධිරයේ සීනි මට්ටම පාලනය කරලා ප්‍රතිශක්තිකරණය වර්ධනය කරන්න මේ නිෂ්පාදනය ඔබට උදව් කරනවා. ඉතින් මේ නිෂ්පාදනයෙන් සාමාන්‍යයෙන් ඔබට කෝප 100ක් 120ක් අතර ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කඩේ කිරි කිලෝ 2ක් 3ක් අතර ප්‍රමාණයක් ඔබ වැය කරන එක මේ ග්‍රෑම් 400න් ඔබට දෙනවා. සාමාන්‍ය රුපියල් 10000කට ආසන්න මුදලක් වැය කරන එක ඔබට රුපියල් 2800කට මේ කිරි පානය ඔබට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔබේ කිරි වියදම මාසික වියදම 3න් 2ක් අඩු කරලා ඔබගේ නිරෝගීකම රැක ගන්නත්, ඔබ යම් බෝ නොවන රෝගයකට ගොදුරු වෙලා ඉන්නවා නම් එයින් අත්මි දෙන්නත් ඔබට මේ පානය හරහා පුළුවන්. මේ තමා ඔබේ නිරෝගීකම වෙනුවෙන් බෝ නොවන රෝග වලින් ඔබ ආරක්ෂා කරන්න ඔබට හඳුන්වා දුන්නා වූ නිෂ්පාදන පෙළ. ඉතින් කිරි වර්ග 4ක් තියෙනවා, තේ එකක් තියෙනවා. ඉතින් එහෙනම් අපි ඊළඟට බලමු ඔබව ලස්සන කරන්න අපි ඔබට හඳුන්වා දීලා තියෙනා වූ නිෂ්පාදන පෙළ. නේ? ඉතින් අපි chance nature beauty care එක අනුව ගත්තහම ලංකාවේ පළවෙනි වතාවට වැල් මදට කියන ඖෂධීය ශාකයේ මුල් කරගෙන ඒකට අපි නිල් කටරොඩු එකතු කරලා හඳුන්වා දුන්නා වූ රූපලාවන්‍ය නිෂ්පාදන පෙළක් තියෙනවා. ඉතින් අපි බලමු මොනවද ඒ කියලා. hair care product range එකක් තියෙනවා. සම්පූර්ණයෙන් ඔබේ හිසකෙස් මනා ලෙස ලස්සනට තියාගන්න, ආරක්ෂා කරන්න, මනා ලෙස පෝෂණය කරන්න අපි හදලා තියෙනවා ෂැම්පූ එකක්. වැල් මදට නිල් කටරොඩු, රත් හඳුන්, සුදු හඳුන් සහ කලාදුරු කියන ඖෂධ එකතු කරලා ඉතින් ෂැම්පූ එකකින් වෙන්නේ කොණ්ඩේ හොඳට හොදලා දෙනවා. ඔබේ කොණ්ඩේ හොඳට සෝදලා හිස්කොලි ගැලවීම පාලනය කරලා ඉස් හොරි පාලනය කරන්න, කොණ්ඩේට හොඳ දිදුලන පෙනුමක් ලබා ගන්න මේක උදව් කරනවා. ඒ වගේම අපේ කන්ඩිෂන් එක තියෙනවා වැල් මදට නිල් කටරොඩු, සුදු හඳුන්, මදටිය සහ කහ ඖෂධ එකතු කරලා හදලා තියෙන්නේ ඔබේ හිසකෙස් දූවිලි සහ විස බීජ වලින් ආරක්ෂා කරන්න, ඒ වගේම දිදුලන නොඇලෙන කෙස් කලඹක් නිර්මාණය කරන්න මේ උදව් කරනවා. ඒ වගේම ස්ප්‍රේ එකක් විදියට හදපු hair oil එකක් තියෙනවා. පිරිසිදු පොල් තෙල් වලට උළුහාල් බේස් කරගෙන නෙල්ලි, නිකකොළ, කලාඳුරු, ගොටුකල සහ සැවන්දරා එකතු කරලා හදලා තියෙන්නේ. ඉතින් මේක ඔබේ හිසකෙස් මුලටම ස්ප්‍රේ කරගන්න පුළුවන්. දීප්තිමත් හිස් කලඹක් දෙනවා. හිස්වලි වළක්වන්න, හිසකෙස් වර්ධනයට, හිසකෙස් අකලට වැටීම වළක්වන්න සම්පූර්ණයෙන් ඔබට උදව් කරනවා. ඉතින් ඔබේ හිසකෙස් ලස්සනට නිරෝගීව තියාගන්න මේ නිෂ්පාදන පෙළ ඔබට භාවිතා කරන්න පුළුවන්.
ඒ වගේම ඔබට ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් රේන්ජ් එකක් අපි හඳුන්වා දීලා තියෙනවා. වැල් මදට වදමල් සහ කෝමාරිකා ගුණයෙන් හදපු ෆේස් වොෂ් එකක් තියෙනවා. ඒ තුලින් ඔබේ මුහුණේ තෙතමනේ රඳව ගන්න, කුරුලෑ පාලනය කරන්න, මුහුණට සමට අවශ්‍ය කරන පෝෂණය ලබා දෙන්න උපකාරී කරනවා. ඒ වගේම අපේ සුවිශේෂී නිෂ්පාදනයක් තියෙනවා මේ ක්ලෙන්සින් බා එකක්. වැල් මදට නිල් කටරොඩු කොහොඹ කහ කලාඳුරු ගස් කපුරු සහ ෂී බටර් කියන ඖෂධීය ගුණයෙන් හඳුන්වා දීලා තියෙන. ඉතින් ඔබේ සමේ තෙතමනේ රඳව ගන්න මේ කිහිලි ඉකිලි වල කළු පැහැයම ඉවත් කරන්න, කුරුලෑ පාලනය කරන්න, රහස්‍ය ප්‍රදේශ මනා ලෙස පිරිසිදු කරගන්න ඔබට මේ උදව් කරනවා. සම්පූර්ණයෙන්ම සේදුම්කාරක කිසිවක් අඩංගු නැතුව මේ හදලා තියෙන. ඉතින් අද ඉපදුනේ කුඩාම දරුවෙකුන් ඉඳන් මේ භාවිතා කරන්න පුළුවන් විදියට අපි නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම 100%ක්ම කෝමාරිකා වලින් හදපු බොඩි ලෝෂන් එකක් තියෙනවා. ඒ තුලින් වාගේ ශරීරයේ මුදු බව තෙතමනේ රැකගන්න, හිරු රැසින් සම ආරක්ෂා කරලා සම පෝෂණය කරන්න උදව් කරනවා. ඒ වගේම අපි ඔබට ෆෙයානස් ක්‍රීම් එකක් හඳුන්වා දීලා තියෙනවා. වැල් මදට අලිපේර, රත් හඳුන්, සුදු හඳුන් සහ කලාඳුරු ඖෂධීය සුසංයෝගයෙන්. ඉතින් ඔබට තියෙන්නේ ඔයිලි ස්කින් එකක් වුණත්, ඩ්‍රයි ස්කින් එකක් වුණත් ඔබට මේක භාවිතා කරන්න පුළුවන්. ඩේ නයිට් කියලා වෙනසක් නැතුව ඔබට ඕනෑම වෙලාවක භාවිතා කළ හැකි ආකාරයෙන් අපි මේක නිර්මාණය කරලා තියෙනවා. ඔබේ සමේ පැහැපත් බව රැක දෙන්න, කුරුලෑ පාලනය කරලා මුහුණේ තෙතමනේ ආරක්ෂා කරන්න, සම රැලි වැටීම පාලනය කරන මෙවැනි ප්‍රතිලාභ රාශියක් ඔබට මේ ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් රේන්ජ් එක හරහා ලබා දෙනවා. ඉතින් ඒ වගේම අපි තවත් නිෂ්පාදනයක් ඔබට තවත් වෙළඳ සන්නාමයක් යටතේ බියුටි ප්‍රොඩක්ට් රේන්ජ් එකක් හඳුන්වා දීලා තියෙනවා මේ ලාවින්සි කියන ප්‍රොඩක්ට් රේන්ජ් එක. ඉතින් ඒ හරහාත් ඔබට ඔබගේ හිසකෙස් මනාව පිරිසිදු කරගන්න අපි ඔබට ෂැම්පු, කන්ඩිෂනර් සහ හෙයා ඔයිල් හඳුන්වා දීලා තියෙනවා. ඉතින් මෙහිදී වෙනස තමයි මේ නිෂ්පාදනයේ නිර්මාණය කරන්න භාවිතා කරපු ඖෂධය වෙනස් වෙලා තියෙනවා. ඉතින් පිරිසිදු පොල් තෙල් වලට ඔලිව් තෙල්, කොහොඹ සහ උළුහාල් බේස් කරලා තමයි මෙහි ෂැම්පු සහ කන්ඩිෂනර් එක නිර්මාණය වෙන්නේ. ඒ වගේම සැවන්දරා, තලතෙල්, එඬරු තෙල්, මදටිය, කරපිංච, මුකුණු වැන්න, ගොටුකල සහ නිල් අවරිය කියනා වූ ඖෂධීය ශාක වලට විටමින් E සංයෝග හරහා ඔබට හඳුන්වා දෙන මේ සුවිශේෂී හෙයා ඔයිල් එකක් තියෙනවා. ඉතින් අකලට හිසකෙස් සුදු වෙනවා නම් ඒක වලක ගන්න, හිසකෙස් වර්ධනය කරන්න, ඉස්සොරි පාලනය කරන්න, හිසකෙස් වලට මනා පෝෂණයක් ලබා දෙන්න මේ ඔබට උදව් කරනවා. ඉතින් මේ හෙයා කෙයාර් ප්‍රොඩක්ට් රේන්ජ් එකට අමතරව මේ ලාවින්සි වෙළඳ සන්නාමය යටතේත් ඔබට හඳුන්වා දීලා තියෙනවා ෆේස් වොෂ් එකක්. ඉතින් වෙනිවැල්, කොහොඹ කහ සහ කලාඳුරු කියන ඖෂධ මගින් මේ සඳහා ඔබේ කුරුල ඇතිවීම පාලනය කළා, හැම රැලි වැටෙන එක පාලනය කළා, සම මතු පිට තියෙනා වූ විස බීජ ඉවත් කරලා ඔබේ සම මනා ලෙස පෝෂණය කරනවා. ඒ වගේම ෆෙයානස් ක්‍රීම් එක සහ බොඩි ලෝෂන් එක නිර්මාණය කරලා තියෙන වෙනිවැල්, සුදු හඳුන්, කහ කෝමාරිකා, වැල්මී සහ සුවඳ කොට්ටන් කියන ඖෂධ මූලික කරගෙන ඉතින් ඔබේ කුරුලෑ ලැප කලල් ඉවත් කරන්න, සම වියලීම වළකලා සමට අවශ්‍ය තෙතමනේ ලබා දෙන්න, සම පෝෂණය කරන්න, සම පැහැපත් කරන්න මේ නිෂ්පාදන ඔබට උදව් කරනවා. ඒ වගේම ඊ타ත්ම සුවිශේෂී නිෂ්පාදනයක් තියෙනවා මේ ලාවින්සි නිෂ්පාදන පෙළේ. මේ නිෂ්පාදන පෙළම මේ වෙන විට ඔබ යම් නිෂ්පාදනයකට හුරු වෙලා තියෙනවා නම් එයින් අලුත් දෙයකට මාරු වෙනකොට හිතේ යම් චකිතයක්, බියක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒකට අපි ඔබට සොලියුෂන් එකක් ගෙනල්ලා තියෙනවා. මේ නිෂ්පාදන 6ම ඔබට බජට් පැක් එකක් විදියට අරන් බලන්න පුළුවන්. මිලිලීටර් 30ක තියෙන ප්‍රමාණයෙන් මේ නිෂ්පාදන 6ම ෂැම්පූ, කන්ඩිෂනර්, හෙයා ඔයිල්, ෆේස් වොෂ්, බොඩි ලෝෂන්, ක්‍රීම් මේ 6ම තියෙනවා. ඉතින් මේ පැක් එකම වෙන්නේ රුපියල් 1510ක්. ඉතින් මේක ඔබට මාසයක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් අතේ ඇති මුදලට හිතේ හැටියට මාසයක් ලස්සන වෙන්න අරන් මේක බලන්න පුළුවන්. ඉතින් ඔබට මේ නිෂ්පාදනය ගැලපෙනවා නම් දැන් ඔබට බය නැතුව අර ලොකු ප්‍රොඩක්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේ තමයි අපේ චාන්ස් නේචර් සිලෝන් ආයතනයේ ලස්සන වෙන්න, ඔබේ රූ සපුව රැකගන්න, වැඩි කරගන්න හඳුන්වා දුන්නා වූ නිෂ්පාදන පෙළ. ඉතින් එහෙනම් මේ තමා සමාජයේ තිබුණා වූ ප්‍රශ්නය, සමාජයට නිරෝගීකම පිළිබඳ ගැටලුවක් තිබුණා, ලස්සනට ඉන්න එක සම්බන්ධ ගැටලුවක් තිබුණා. ගැටලුව ඔබත් එක්ක කතා කරා. ඒ වගේම ඒ ගැටලුව විසඳන්න අපි ඔබට ලබා දුන්නා වූ පිළියම ගැනත්
නිෂ්පාදනය ගැනත් කතා කරා. එහෙනම් අපි අවසාන වශයෙන් කතා කරමු අපේ මේ ව්‍යාපෘතියේ තියෙනා වූ ඊළඟ අරමුණ සහ මේ නිෂ්පාදන ගැන දැනුවත් කරේ ඔබට ඇයි කියන දේ ගැන කතා කරමු. ඒ තමයි ලංකාවේ සමස්ත ජනගහනය ගත්තොත් මිලියන 23කට එහා ගියපු ජනගහනයක් ඉන්නවා. ඉතින් සමස්ත පවුල් ප්‍රමාණය ගත්තත් ලක්ෂ 62කට වැඩි පිරිසක් අද වෙනකොට ලංකාවේ ඉන්නවා. ඉතින් අපේ ආයතනයේ අරමුණක් තියෙනවා මේ ලක්ෂ 62කට අධික පවුල් සංඛ්‍යාවක් ඉන්න මේ රටෙන් ලක්ෂ 5ක පවුල් ප්‍රමාණයක් අපේ ආයතනයේ මේ නිෂ්පාදන දිනපතා භාවිතා කරන්නා වූ පාරිභෝගිකයන් බවට පත් කර ගැනීමේ අරමුණෙන් තමයි මේ ව්‍යාපෘතිය අපි ඔබට හඳුන්වා දෙන්නේ. ඉතින් අපි මෙන්න මේ ලක්ෂ 5ක් ලංකාවේ ගෙවල් වල තමන්ගේ ගෙදර පාවිච්චි කරන ෂැම්පු එක, කන්ඩිෂන් එක, හෙයා ඔයිල් එක, ක්‍රීම් එක, ගෙදර බොන කිරි එක, තේ එක අපේ නිෂ්පාදනයක් වෙනවා දකින්න තමයි අපේ අරමුණ. ඉතින් එහෙනම් මෙන්න මේ අරමුණ උදෙසා මේ අරමුණට යන්න අපි ගාව තියෙන්න ඕන යම්කිසි වැඩපිළිවෙලක් නේ. නැතුව අරමුණක් සාර්ථක කරගන්න බැහැනේ. එහෙනම් මෙන්න මේ වැඩපිළිවෙලේ පළවෙනිම දේ තමයි අපි ඔබට ගුණාත්මක නිෂ්පාදනයක් ලබා දීලා තියෙනවා. ඉතින් අපි ඔබට මේ හඳුන්වා දුන්නා වූ නිෂ්පාදන හඳුන්වා දෙනකොට ඒයින් ලැබෙන ප්‍රතිලාභ ගැන කතා කරා. එහෙනම් අන්න ඒ ප්‍රතිලාභ මේ නිෂ්පාදනයේ භාවිතා කරද්දී ඔබට ලැබෙනවා නම් මේ නිෂ්පාදනයේ ඔබ බලාපොරොත්තු වෙනා වූ ගුණාත්මක භාවය තියෙනවා. ඉතින් වසර 6ක කාලයක් පුරාවටම රෝස්මෙරි කියන තේ පානයෙන් ආරම්භ කරපු මේ ආයතනය අද වෙනකොට නිෂ්පාදන 20කට එහා අපි නිෂ්පාදනය ඔබට හඳුන්වා දීලා තියෙන්නේ. මේ ව්‍යාපාරයේ වසර 6ක් පැවතුනේ මේ ගුණාත්මක නිෂ්පාදන නිසාමයි. එහෙනම් මෙතනිනුත් එහාට අපි ඔබව අපේ ආයතනයට ඇද බැද තබා ගන්න. මොකද ගුණාත්මක නිෂ්පාදනයක් දෙන එක තවත් ආයතනයකට දෙන්න පුළුවන්. එහෙනම් පාරිභෝගිකයෙක් ආයතනයේ පුරා හැමදාම ජීවිත කාලයට සදාකාලයටම අපි ළඟ තියාගන්න අපි හඳුන්වා දුන්නා වූ තවත් වැඩපිළිවෙලක් තියෙනවා. ඒ තමයි අපේ පාරිභෝගිකයෙක් වුණාම අපි ඔබට ඔබේ අවශ්‍යතාවය සඳහා මේ නිෂ්පාදන නැවත නැවත මිලදී ගැනීමේදී අදහ ගන්නත් බැරිනේ වාව් කියන්න පුළුවන් ඩිස්කවුන්ට් එකක් දෙනවා. ඒ වගේම ඔබට අපේ ආයතනයේ හරහා ඔබට යම් ආර්ථික ගැටලුවක් තියෙනවා නම් ඒටත් විසඳුමක් විදියට රැකියාවක් විදියට එහෙම නැත්නම් ඔබේම ව්‍යාපාරයක් විදියට මුදල් ඉපැයීමේ අවස්ථාවකුත් ආයතනය හරහා ඔබට ලබා දීලා තියෙනවා. ඒ වගේම ඔබටත් ඔබේ පවුලේ සියලු දෙනාටමත් දෙස් විදෙස් සංචාර සහ තවත් ප්‍රතිලාභ රාශියක් අපේ ආයතනයේ පාරිභෝගිකයෙක් බවට පත්වීමේදී ඔබට ලැබෙනවා. එහෙනම් මේ කියනා වූ සියලු ප්‍රතිලාභ ලබා ගන්න නේ අපි ඔබට කතා කරනවා අපේ ආයතනයේ පාරිභෝගිකයෙක් වෙන්න. ඉතින් මේ පාරිභෝගිකයෙක් වුණාම ඔබට ලැබෙන සුවිශේෂීම කාරණාව තමයි සියලු දෙනාටම ලැබෙන දේවල්. ඔබට අපේ නිෂ්පාදන ඔබේ භාවිතය සඳහා නැවත නැවත මිලදී ගැනීමේදී අවම 120කත් මේ වෙන විට උපරිම 146 ඉක්ම වූ වෙළඳ මුදල් කෑෂ් ඩිස්කවුන්ට් එකක් යටතේ මේ නිෂ්පාදන ඔබට නැවත නැවත මිලදී ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ තමයි ඔබ අපේ පාරිභෝගිකයෙක් වීම තුළ ඔබට ලැබෙන අනිවාර්යම ප්‍රතිලාභය. එහෙනම් මෙන්න මේ ප්‍රතිලාභයත් එක්ක තවත් ප්‍රතිලාභ රාශියක් ඔබට ලැබෙනවා. එහෙනම් අපි ඔබට ආරාධනා කරනවා අපේ ආයතනයේ ලෝයල්ටි කස්ටමර් කෙනෙක් වෙන්න. ඉතින් කොහොමද ඔයා අපේ ආයතනයේ ලෝයල්ටි කස්ටමර් කෙනෙක් වෙන්නේ? ඒ තමයි ඔබ තියෙන්නේ අපේ ආයතනයේ පාරිභෝගිකයෙක් වෙන්න. ඔබට අවශ්‍ය කරන්නා වූ නිෂ්පාදනය ඔබ භාවිතා කරන්න. ආයතනයේ විසින් ඔබට මේ හඳුන්වා දුන්නා වූ නිෂ්පාදන වලට යම් ලකුණු ප්‍රමාණයක් එකතු කරලා තියෙනවා. ඉතින් ඔබේ අවශ්‍යතාවයේ පරිදි විටෙන් විට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එකවර වෙන්න පුළුවන්. ඔබ මිලදී ගන්නා වූ නිෂ්පාදන වල ලකුණු වටිනාකම එකක් සම්පූර්ණ වෙන අවස්ථාවේදී ආයතනයේ විසින් ඔබට නොමිලේම මේ ලෝයල්ටි කස්ටමර් කියන තැන මේ ඩිස්කවුන්ට් එක ජීවිත කාලය පුරාවටම සක්‍රිය කරලා දෙනවා. ඉතින් මේ තියෙන්නේ අපි ඔබට මා කතා කරපු ඒ සියලු නිෂ්පාදන, ඒ නිෂ්පාදන වල මිල ගණන් සහ ඒ නිෂ්පාදන වලට ආයතනයේ විසින් හඳුන්වා දී ඇති ලකුණු ප්‍රමාණයන් තියෙනවා. ඉතින් ඔබ බලන්න ඔබට අවශ්‍ය කරන නිෂ්පාදනය මොකක්ද? ඒ නිෂ්පාදනය එකවර වෙන්න පුළුවන්, විටින් විට වෙන්න පුළුවන්. ඔබ අපෙන් මිලදී ගන්න යම් වෙලාවක ඔබ මිලදී ගන්නා වූ නිෂ්පාදන වල ලකුණු වටිනාකම එකක් සම්පූර්ණ වෙන වෙලාවේදී ඔබ අපේ ආයතනයේ ස්ථීර පාරිභෝගිකයෙක් බවට පත් වෙනවා.
එහෙනම් මේ තියෙන්නේ ඔබට මේ හඳුන්වා දුන්නා වූ නිෂ්පාදන පෙළ. එහෙනම් අපි ඔබට අවසාන වශයෙන් කතා කරනවා ඔබට මේ අවශ්‍ය කරන්නා වූ සියලු නිෂ්පාදන අපේ ආයතනයෙන් මිලදී ගන්න පුළුවන්. නිරෝගී වෙන්න අවශ්‍ය කරන සියලු නිෂ්පාදන ගන්න පුළුවන්. ලස්සනට ඉන්න කරන්නා වූ සියලු නිෂ්පාදන අපෙන් මිලදී ගන්න පුළුවන්. ඔබට තවත් මේ සම්බන්ධව නිෂ්පාදන පිළිබඳ විස්තර ඕන නම් අපේ වෙබ් අඩවියට ගිහින් www.chancenaturesalon.com කියන වෙබ් අඩවිය හරහා එහෙම නැත්නම් අපේ YouTube link එකට ගිහින් මේ සියලු නිෂ්පාදන පිළිබඳ වීඩියෝ තියෙනවා. ඒ වගේම අපේ Facebook page එකට යන්න පුළුවන්. 10000කට වඩා වැඩි පිරිසක් අපේ page එකේ ඉන්නවා. ඉතින් ඔවුන් මේ නිෂ්පාදන භාවිතා කරලා ඔවුන් විසින් ලබා දුන්නා වූ feedback ඔබට බලන්න පුළුවන්. ඒ බලලා ඔබට තීරණය කරන්න පුළුවන් අපේ ආයතනයේ පාරිභෝගිකයෙක් වෙනවද මේ නිෂ්පාදනයක් අරන් මම බලනවද කියන එක. ඉතින් ඔබ එහෙම නිෂ්පාදනයක් ගන්න තීරණය කරොත් ඔබට අවශ්‍ය කරන්නා වූ නිෂ්පාදනයට අවශ්‍ය මුදල අපේ ආයතනයේ බැංකු ගිණුමකට ගෙවන්න සම්පත් සහ මහජන බැංකුවේ ගිණුම් තියෙනවා. ඒ ගිණුමකට ගෙවලා ඔබට ඒ මුදල් ගෙවූ රිසිට් පත ඔබේ නම ලිපිනය දුරකථන අංක 2ක් සහ ළඟම නගරයේ සමග අපට එවන්න දින 5ක කාල සීමාවක් තුල ඔබේ නිෂ්පාදනය ඔබේ ගෙදරටම අපි ලබා දෙනවා. ඉතින් මේ තමයි අද දවස තුල ඔබත් එක්ක මා කතා කරන්න බලාපොරොත්තු වෙන කාරණාවන්. ඉතින් අපි මේ සියලු දේවල් එක්තැන් කර කතා කරොත් අපේ ආයතනයේ බිහි වුණේ සමාජයට තියෙනා වූ ගැටලුවකට පිළියමක් අරගෙන නිරෝගීකම සහ ලස්සනට ඉන්න ඔබට අවශ්‍ය කරන නිෂ්පාදන පෙළක් හඳුන්වා දුන්නා. ඒ වගේම ඔබට සුවිශේෂී වරප්‍රසාදයක් ලබා දෙනවා. අපේ ආයතනයේ පාරිභෝගිකයෙක් වෙන්න පාරිභෝගිකයෙක් විදියට ඔබට ජීවිත කාලය පුරාම සුවිශේෂී ඩිස්කවුන්ට් එකක් යටතේ මේ නිෂ්පාදන ගන්න පුළුවන් වගේම තවත් ප්‍රතිලාභ රාශියක් ඔබට ලැබෙනවා. ඉතින් එහෙනම් අද දවසේ මේ වැඩසටහන අපි නිමා කරනවා. ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා අපේ ආයතනයේ පාරිභෝගිකයෙක් බවට පත් වෙන්න. අපේ ආයතනයත් එක්ක අත්වැල් බැඳ ගන්න ඔබටත් ඔබේ පවුලේ සියලු දෙනාටම සුන්දරත්වයේ සපිරි නිරෝගීමත් දිවියකට සුභාසිරි ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.